අතට අහුවෙන අහල පහල තියෙන ඕන එකකින් වැඩක් ගන්න පුළුවන් කෙනෙක් එක්ක අපි මේ කතාබා ඉස්සරහට යන්නේ. අපි කියමු ශබ්ද නව නිර්මාණ කරුවෙක් ශබ්ද නවෝත්පාදකයෙක් කියලා. සරලවම කිව්වොත් සද්ද වැඩ්ඩෙක්. ශ්‍රීමත් රාමා ආයුබෝවන්. ආයුබෝවන්. කහුන් එකට මොනවද කරන්න පුළුවන් කියලා ඇහුවොතින් දැන් තියෙන එකක් මට ගන්න. සැපට පුටුවක ඉන්න මාව බංකුවකට තල්ලු කරන්න තරම් පුළුවන් කහොන් එකකට. මම මේකට එන්න හේතු වුණේ රාම කහොන් එක උඩ වාඩිවීම. මම හිතන්නේ රාම අලුත් කෙනෙක් නෙවෙයි. ශ්‍රී ලංකන් ලයිෆ් බලපු ශ්‍රී ලාංකිකයන්ට හොඳටම හොරුයි රාමව. ඒ විතරක් නෙමෙයි ක්ෂේත්‍රය ඇතුලේ ශබ්ද උත්පාදනය කරන්න තමන්ගේ අතට අහුවෙන ඕන එකක් පාවිච්චි කරන කෙනෙක්. ඒකයි ශබ්ද නවෝත්පාදකයෙක් කියලා කිව්වේ. හැඳින්වීමට පුංචි වෙලාවක් ගත්තා. ඒක පාඩු නැති නිසා. අනිවාර්යයෙන්. අපිට කතා කරන්න නිමිත්තකුත් තියෙනවා 13 රාම ලයිව් ඉන් කොන්සර්ට් සූදානම්. ඒ අතරේ මේ සද්ද වැඩවල අලුත් තත්ත්වය මොකක්ද කියලා අපිට කියලා ඉන්නවද? ඇත්තටම මේ මම රූපවාහිනී සංස්ථාවට ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද මම පර්කෂන් පැත්තට නැඹුරු වෙලා හිටියට මගේ ඉන්ස්ට්‍රුමන්ට් එක වෙලා තිබුණේ කොංගා. නමුත් ශ්‍රී ලංකන් ලයිෆ් පටන් ගත්තට පස්සේ ඒ තරඟට මම ඉල්ලුම් කරා. අයිදුම් පත්‍රයක් දාලා මට ඒකේ පළවෙනි වටේට ආවෙත් මම කහොන් එකක්. මමම හදපු කහොන් එකක් අරගෙන මට එතනින් පස්සේ තේරෙනවා ඒකේ හිටිය ඇත්තටම ශ්‍රී ලංකාවේ මේ වෙනකොට සංගීත ක්ෂේත්‍රයේ ඉන්න දැවැන්තයෝ පිරිසක් ඒ තරඟට ඇවිල්ලා හිටියා. ඒතර මට තේරුණා මේගොල්ලොත් එක්ක හැප්පෙන්න නම් මම වෙන විදිහකින් මේ තරඟයට ඇතුල් වෙන්න ඕනි කියලා. ඊට පස්සේ මම කරේ මම තේරෙන හැම වටේකදීම අලුත් ඉන්ස්ට්‍රුමන්ට් එකක් හොයලා අලුත් එකක් තමයි ප්ලේ කරේ. PVC ඉන්ස්ට්‍රුමන්ට් කියලා තියෙනවා. ලෝකේ ඔය බ්ලූ මෑන් කොන්සර්ට් කියලා ලොකු එකක් යනවා මේ වෙනකොටත්. ඒවා බලලා ඊට පස්සේ ගෑස් ටැංකි කපලා ඒ ගෑස් ටැංකි වලින් කරන මට මේක පොඩි රහක් ආවා වැඩේ ඇතුලේ. මේක තමයි මට යන්න පුළුවන් ගමන කියන එක. අලුත්ම තත්ත්වයේ කිව්වොත් මට හිතුණා දැන් කහෝන් කියන එක හැමෝම දැකලා තියෙනවා. සාමාන්‍යයෙන් කහෝන් එකක් ප්ලේ වෙන්නේ ඕක තමයි සරල බේසික් එක. නමුත් මට හිතුණා මේක කොහොමද වෙන විදිහක වෙන හැඩයකට හදන්නේ කියන එක. ඊට පස්සේ මං පොඩ්ඩක් එක්ස්පෙරිමන්ට් කරා මේ පැත්තට මේ බොංගෝ කියන ඉන්ස්ට්‍රුමන්ට් එක ආවා. ආයේක රාම බස්සපු කෑල්ල. ඔව් මේක අපි හදපු එකක්. ඊට පස්සේ ඒකටම දැන් ගොඩක් වෙලාවට අපි මේ නෝමලි ප්ලේ කරද්දි තබ්ලා එකක් යූස් කරනවා වැඩේ ඇතුළට. ඊට පස්සේ මට හිතුණා මේක අපිටම කරන්න බැරි කියලා. ඒ කියන්නේ තනි පුද්ගලයෙකුට. ඒම හිතලා පොඩ්ඩක් හිතලා මෙන්න මේක හැදුවා ඒ වෙනුවට. තබ්ලා ශබ්ද එන්නේ නේද? තනිකරම තබ්ලාගේ ශබ්ද. මොනවෙන්ද ඒක හැදුවේ රාම? මේක ඇවිල්ලා මේ සරලව ගත්තොත් PVC බටයක් තියෙන මෙතන. PVC බටේට මේකට නිකන් ප්ලාස්ටික් වෙලම් එකක් අපි කියන්නේ. ප්ලාස්ටික් එකක් දාලා මේකේ අලවල තියෙනවා මේ බයිසිකල් ටියුබ් කෑල්ල. ඇත්තටම මේ රාම ගැන දන්න අය හොඳටම දන්නවා. රාමාව වෙනම ෆලෝ කරන ෆලෝවර්ස්ලා ඉන්නවා. ඒ කියන්නේ ටකරන් කෑල්ලක්, තහඩු කෑල්ලක්, PVC බටයක්, පිහිතුඩක්, කඩුමුව හතක් මේ ඕන තැනකින් අලුත් ශබ්දයක් උත්පාදනය කරන්න තරම් අරුමැසි හැකියාවක් තියෙන කෙනෙක් තමයි රාම කියලා කියන්නේ. මේ තුනම එකට තියලා අපිට වාදනයක් කරන්න පුළුවන්ද රාම? පුළුවන් අනිවාර්යයෙන්. දැන් අපි පොඩි පීස් එකක් හරි. ගහමු. දැන් මේ හතරයි. දැන් මේකට කියන්නේ මේ ශේකර වර්ගයක්ම තමයි. දැන් මේකත් කියලා අපි දකින්නේ ටිකක්. ඔව් වෙන එකක් නේ මේකත් මම හදපු එකක්. ඒක ඇඟිල්ලට පාවිච්චි කරන්න පුළුවන්. දැනට අපිට පේන්න තියෙන උපකරණ හතරයි. ඊට වැඩි තියෙනවද? නෑනේ. නෑ. දැන්ට එච්චරයි. හරි. අපි අතරින් සංගීත කොටසක්
ඒ තමයි රාම. ශ්‍රීමත් රාමව අපි දකින විදිය අත් දෙකෙන් තමයි වෙනද අපි කහොන් ගහනවා දැක්කේ. අත් දෙකයි කකුලකුත් අද පාවිච්චි කරා. ෂේකර් එකයි තබ්ලා වෙසද්දී කහොන් එකයි බොංගෝ එකයි. හතරක්. හැබැයි එක මූණතක් උඩ තමයි වාඩි වෙන්නේ. ඒක තමයි මේ රාම කියන තාලවාදන ශිල්පයාගේ තියෙන විශේෂ හැකියාව. ශ්‍රී ලංකන් ලයිෆ් වැඩසටහනෙත් එච්චර දුරක් රාමට එන්න හැකියාව ලැබුණේ ඒ නිසා. අර තබ්ලාවේ සද්දය ආයෙමත් චුට්ටක් ගන්නම හිතනවා රාම. ඒක ඇත්තටම හොඳටම එනවා සද්දනේ. ඔව් ඒක ඔයා හැදුවේ? මම හැදුවේ. මේ සම්පූර්ණ නිර්මාණය ඒ කියන්නේ ඒක ආభాෂය කවුන් බොක්ස් එකත් රාමම ඔව් හැදුවේ? මේ සම්පූර්ණ. මම මගේ ප්ලේ කරන ගොඩක් ඒවා මම හදාගත්ත ඒවා තියෙන්නේ. දැන් අර ලංකාවේ දැන් අපි හිතමු මේගී කාටදැයි මේගී කාටදැයි ඔබ දන්නවා ඇති සිත මගේ පිදු හැටි සිහිවේ නොනැවති මේගී එතන වැයුමට ගැයුමත් එකතු වුණා. ගැයුම් වැයුම් ඔක්කොම එකතු වුණු රාම ලයිවින් කොන්සර්ට් තියෙන්නේ සැප්තැම්බර් 13 වෙනිදා. ඒ ගැනත් අපි කතා කරමු. ඔව් ඇත්තටම මගේ සංගීත ජීවිතේට මේ වෙනකොට ඒ කියන්නේ මේ 2025 අවුරුද්දට අවුරුදු 25ක් වෙනවා. ඉතින් ඒ වෙනුවෙන් ඒ කියන්නේ 2000 පටන් ගත්තේ. මිලේනියම් ජීවියෙක්. මිලේනියම් ජීවියෙක්. ලස්සන වචනයක් ඒක. ඉතින් මම හිතුවා මොකද ගොඩක් දෙනෙක් මාව මේ තැනට ඒ කියන්නේ රාමා කියන ටයිටල් එක හදලා දෙන්න ලේසි නෑ. ඒ කියන්නේ පර්කෂන් වාදකයෙක්ට ටයිටල් එකක් හදනවා කියන්නේ ලංකාව ඇතුලේ වෙන කතන්දරයක් ඒක. අනිවාර්යයෙන්. විශේෂයෙන් අපේ සංගීතය කියලා කියන්නේ වැඩි අවධානයක් ගායනයටනේ තියෙන්නේ. අනිවාර්යයෙන්. වාදනය ටිකක් යට කියලා දැන් ටික ටික මතුවෙනවා. ඉතින් ඒ කාල සීමාව ඇතුළත රාමා කියලා ටයිටල් එකක් හදලා දෙන්න මේ රූපවාහිනී ආයතනය වගේම තව ආයතන ඔක්කොම එකතු වෙලා සහ ඒක මම ප්ලේ කරපු දේවල් ප්‍රේක්ෂකයෝ අතර අරන් ගියේ ඒගොල්ලෝ. ඉතින් ඒ හැමෝම මම Facebook එකේ හරි කොහරි තැනක දාන පෝස්ට් එකකට ලයික් එකක් කමෙන්ට් එකක් දාන කට්ටිය තමයි හිටියේ. ඉතින් මම හිතුවා ඒ සම්පූර්ණ ලයික් කමෙන්ට් ලයිව් මට දෙන්න පුළුවන් අවස්ථාවක් හදලා දෙන්න මගේ ප්‍රේක්ෂකයන්ට. ඉතින් සැප්තැම්බර් මාසේ 13 වෙනිදා ලුම්බිනි කොළඹ ලුම්බිනි රංගහලේ මම කියන්නේ මම උසස් පෙළ හැදෑරුවේ කොළඹ ලුම්බිනි රංගහලේ මේ ලුම්බිනි විද්‍යාලේ. ඉතින් ලුම්බිනිය සහ මගේ පරණ ඉස්කෝලේ ශාන්තමති විද්‍යාලයේ මේ සියලු දෙනා එකතු වෙලා එකතු කරගෙන සැප්තැම්බර් මාසේ 13 වෙනිදා ඒ කියන්නේ මේ සෙනසුරාදා හවස 6ට ප්‍රසංගයක් පවත්වන්න තීරණය කරා. මේ දවස් ටිකේ තනිකරම ඒ වැඩවල තමයි යෙදিলা ඉන්නේ. අපි අන්තර්ගතය මොනවද තියෙන්නේ කියලා කතා කරොත් ප්‍රසංගයේ ඇත්තටම ජනප්‍රිය ගායකයෝ ගායිකාවෝ කීප දෙනෙක් සහභාගී වෙනවා වැඩේට. ඒ කියන්නේ මගේ ආදරණීයෝ. ඊට අමතරව මේ වගේම වාදන සහ මගේ නව නිර්මාණය මම ලියලා මම මියුසික් කරපු අලුත් ගීත 5ක් විතර එලි දක්වනවා එදාට. ඉතින් බොහොම සතුටින් ආරාධනා කරනවා සියලු දෙනාට සැප්තැම්බර් මාසේ 13 වෙනිදා 6ට කොළඹ ලුම්බිනි රංගහලට එන්න කියලා. එක කල්ට් තියෙනවනේ. රාමගේ කල්ට් එකට ඒ ප්‍රවේශය හරි රහයි. ඒ හින්දා රාම වටේ රොද බඳින කණ්ඩායමක් ලුම්බිනියට එකතු වෙයි කියලා අපි හිතනවා. ලුම්බිනිය කියන්නේ වෙනම සංස්කෘතියක්. මේ එකට එක වෙනම ගැලපෙන නියම එක්කාසුවක් තමයි එකතු කරගෙන තියෙන්නේ. රාම මේ අලුත් අදහස් එන්න පටන් ගත්තේ කොතනද? මම හිතන්නේ මේක පරිවර්තනයේ ශ්‍රී ලංකන් ලයිෆ් කියලා කිව්වා. තරඟකාරීත්වයට මුහුණ දීම. හැබැයි ඒක මතුවෙන්නේ ඊට කලින් පුංචි භාවිතයන් ඒ කියන්නේ ඔව් තිබුණා. ඒ කියන්නේ කොහොමත් අර සංගීතය කියන එක ඕනම දෙයක තියෙන පැත්තට අනුව වෙනත් දෙයක් බලන්න පුළුවන් නම් අපිට ඒක ඇතුලේ අලුත් නිර්මාණයක් තමයි බිහි වෙන්නේ. මම විශ්වාස කරන්නේ. එතකොට සමහර ඔය වහින වෙලාවල් වලට වතුර වැටෙන සද්ද මේ ඔක්කොම රිදමික් ජීවිතයන්නේ අපි දෙන්න දැන් මේ කතා කරන්නේ රිදම් එකකට. දැන් මේක මියුසිකල් ෂෝ එකක අපි දෙන්න කතා කරා නම් මේ රිදම් එක නෙමෙයි තියෙන්නේ. එතකොට ඒ රිදම් එක හඳුනාගන්නේ කොහොමද කියන තර්කය තමයි මට හැමදාම තිබුණේ. ඒක හුළඟද වැස්සද ඇවිදින විදිහද ඒ හැම එකම මම රිදම් එක හොයන්න ගත්තා. ඒ හොයන්න ගත්ත එකේ ඊළඟ එක තමයි මම මේ නිර්මාණකරුවෙක් විදිහට මාව හැඩගස්සලා තියෙන්නේ. අනිත් එක මම ඇත්තටම මේ වෙලාවේ කියන්න ඕනේ දැන් ලංකාවේ නව පරම්පරාව. දැන් මට අවුරුදු 46ක්. එතකොට
නව පරම්පරාව ගත්තොත් ඒගොල්ලෝ මම මේ වැරද්දක් නෙමෙයි කියන්නේ. ඒගොල්ලෝ හැමතිස්සෙම හිතන්නේ ලෝකේ තියෙන හොඳම පර්කෂන් වර්ගය මොකද්ද? ඒ බ්‍රෑන්ඩ් එක පාවිච්චි කරොත් තමයි අපේ සවුන්ඩ් එක එන්නේ කියලා. එහෙම එකක් නැහැ ලෝකේ. කියන්නේ ප්ලේයර් කොච්චර තමන්ගේ මනස වැඩි දියුණු කරගෙන තියෙනවද? ඒ ඕන එකකින් ශබ්දය නිපදවන්න පුළුවන් බ්‍රෑන්ඩඩ් නොවන ඕන එකකින්. මම ඉන්න තර්කය ඒක තමයි. මම හැමෝටම කියන්නේ ඒකයි. දැන් සමහර දරුවන්ට මම උගන්වනවා. ඒ උගන්වද්දී ඒගොල්ලන්ට සමහර වෙලාවට හිතා ගන්න බෑ මම මේසෙකට ගහන්න කිව්වහම සර් මට එන්න කියලා තියෙන්නේ මේසට ගහන්නද කියලා අහන්නේ. නමුත් ඒක නෙමෙයි. බේසිකලි හිතන්න ඕනේ මෙතනින් පටන් ගන්න ඕනේ. එක්සයිස් එක පටන් ගන්නේ කොහෙන්ද? එතකොට සවුන්ඩ් එකක් අපි දැන් අපි දෙන්න මෙතන වාඩි වුණාම සවුන්ඩ් බැලන්ස් එක බලනකොට ඔයත් වාදනය කරා මේ වාඩිලා ඉන්න එකට. ඒක තමයි නිර්මාණශීලීත්වය කියන්නේ. මේක මම කහෝන් එකක් උඩ ඉන්නකොට ඔයා එහෙම නොවන තැනකනින් සවුන්ඩ් එකක් නේ අපි දෙන්න කරේ. ඉතින් ඒක තමයි මගේ මූලික අරමුණ සහ මගේ හැදෑරීම සහ මම හොයාගෙන යන දේ. හොයාගෙන ගිය එකතු කරගත්තු දුන්නු දෙන්න තියෙන අලුත් මේ හැම දෙයකම මිශ්‍රණයක් රාමගේ රහට බලන්න දකින්න පුළුවන්කම තියෙනවා. අපිත් ඔබට ආරාධනා කරනවා සැප්තැම්බර් 13 වෙනිදා එළඹෙන ඉරිදා ලුම්බිනියට යන්න මේ ඔක්කොම එකතු කරගෙන රාමගේ රහ අපිට ඇහෙන්න දැනෙන්න විඳින්න සලස්සලා තියෙනවා. අපි ඒ වෙනුවෙන් සුබ පතනවා. ඒ වගේම රාමගේ එක්කාසුව ගැන අපිට යම් දේවල් ටිකක් ආයි මතක් කරන්න පුළුවන් වුණා. ඒ ගැනත් සතුටුයි. ජය සහ සුබම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි රාම ඒ කතාවෙන් පුංචි කොටසක් කියන්න නුගසේනට ආවට. අනේ බොහොම ස්තුතියි. මේ අවස්ථාව මට ලබා දුන්නට. ඒ කියන්නේ මොකද මේ ලෝකේ තියෙන පළවෙනි ඉන්ස්ට්‍රුමන්ට් එක මේ විදිහේ තියෙන කහෝන් එක. ඉතින් මේක පෙන්වන්න මට අවස්ථාවක් ලැබුණාද? රූපවාහිනී සංස්ථාවට නැවතත් ඔබට මේ සියලු කාර්ය මණ්ඩලයේ සිල් දනාට ස්තුතිවන්ත වෙනවා. ජයම ප්‍රාර්ථනා කරනවා. 13 ලුම්බිනියේදී හම්බ වෙමු. අපි කෙටි විරාමයකින් ආය නුගසේවනින් මුණ ගැහෙමු.